හෙලෝ හෙලෝ ගායිස්, ඉතින් මොකද වෙන්නේ? සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා සෙට් වෙන්න වීඩියෝ එකට මම මුලින්ම මතක් කරනවා මචං, අපේ ධනුක අයියාගේ ටොප් අප් ස්ටෝර් එක මං පළවෙනි නම්බරේ මචං බෑන්ඩ් වුණා. මං තුන්වෙනි නම්බරේට මැසේජ් එකක් දාපල්ලා මචං, සුපිරියටම ටොප් අප් පාරක් ගහගන්න පුළුවන්. මං දාන්නම් පෝස්ට් එක බලලා ටොප් අප් කරගනින්න. එහෙනම් යම් බොයිස් ඇන්ඩ් ගර්ල්ස් වීඩියෝ එකට. මං මේක නිකන් දෙනවා බොයිස් ඇන්ඩ් ගර්ල්ස්. ඉතින් ඇකවුන්ට් එකක් නැති එකෙක්ට නොමිලේ මේක දෙන්නේ. ගන්න එකෙක් ගනින්න. නොමිලේ මචං දෙන්නේ. බලමු ඉතින් කිට් පැත්තට ගිහින් ඉස්සල්ලාම මොනවද තියෙන්නේ කියලා. බණ්ඩල් මචං පහක් තියෙනවා, ඩවුන්ලෝඩ් කරලා නෑ. මේ බණ්ඩල් එක මේක තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා. හරිද? බණ්ඩල් පහයි. කැප් තුනක් හතරක් තියෙනවා මචං. පහක් තියෙනවා. ඔල්මොස්ට් මේවා තියෙනවා. කිට් තියෙනවා 13ක් බොයිස් ඇන්ඩ් ගර්ල්ස්. ඉතින් කලිසම් තියෙනවා 14ක්. මේක තියෙනවා, මේක තියෙනවා මචං බොයිස් ඇන්ඩ් ගර්ල්ස්. ඉතින් සෙරෙප්පු දෙක තියෙනවා. බාට තියෙනවා මචං 10. ඉමෝට් පැත්තට ගිහින් අපි බලමු. ඉමෝට් හතරක් තියෙනවා මචං. මේක තියෙනවා මචං, මේක තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා. මේ වගේ මොකුත් නෑ මචං. ගන්න එකෙක් ගනින්න. බෑග් නවයක් තියෙනවා. මෙව්වා ලූට් බොක්ස් අටක් තියෙනවා මචං. මෙව් පැර මෙව්වා හතයි. මේකේ මොනවත් නෑ. අර BR ගහද්දි පාවෙන්නේ මචං ඒක තියෙනවා. අපි නවයක් තියෙනවා, මේක තියෙනවා. මේක බයික් එකේ ස්කින් තුනක් තියෙනවා බොයිස් ඇන්ඩ් ගර්ල්ස්. බයික් එකේ ස්කින් දෙකයි. මේක තියෙනවා මචං. මේක තියෙනවා. අශ්වයාගේ මොකුත් නෑ මචං. 245ක් තියෙනවා මචං. අර BR ගහපුවම එකතු වෙන මචං. ඒවා තියෙනවා. මේවා 14ක් තියෙනවා බොයිස් ඇන්ඩ් ගර්ල්ස්. ඉතින් ගන්න එකෙක් ගනින්න. අද වුණත් දෙනවා මචං. අපි එහෙනම් ප්‍රොෆයිල් එකට යමන් බලන්න ඉස්සල්ලා. ලෙවල් 35 මචං ලයික් 323ක් තියෙනවා. ID එක උඹලට පේන්නේ නෑ නේ මචං. අපි එහෙනම් ගිහින් ID එක තියෙනවා මචං සීසන් 140 විතර තියෙන්නේ. දාහතරයි බිංදුවයි හතරයි දෙකයි හතලිස් හතරයි හැත්තෑ හයයි 30 මචං. ගහලා බලපල්ලා. හොඳයි නං. හිස්ටෝරිය වෙපන් නම් මොකුත් ගහලා නෑ මචං. වෙපන් මොකුත් නෑ, මෙව් වගේ නෑ, මෙව් වගේ නෑ. ගන් ස්කින් පැත්තට යමු. මේක ඒකට නෑ, මේකට තියෙනවා මචං. ගන් එකෙන් ගනින්න ඉතින් නිකන් දෙන්නේ මචං, නිකන් හරි. මේක තියෙනවා මචං ටොප්, උඹලා ටොප් අප් කරලා ගන්න පුළුවන් ඉතින්. මේ ගන් එක තියෙනවා බොයිස් ඇන්ඩ් ගර්ල්ස්. අපි කොහෙටද යන්නේ කොල්ලෝ? ඉස්සර යමු බලන්න. මේක තියෙනවා මේ. මුන්ව නම් නෑ මචං, මොනවත් නෑ. පෙට්ටි ස්කින් තියෙනවා. පෙට්ටි ස්කින් දෙකක්. මේක තියෙනවා බොයිස් 35යි. මැස්කරා මචං. මැස්කරා. එහෙනම් බොයිස් ඇන්ඩ් ගර්ල්ස් අපි ගිහින් එන්නම්. සුබ දවසක්.